ඒ ෂේප් එකේ ඔතහන් මං බලන්නම්. ඒකේ නඩු වැඩි බං. ඒ කවුරුවත් නෑ බං. ඔතපන්. හරි හරි වටේ බලන්න. හරි හරි මං බලන්නම් කවුරු හරි එනවනම්. ඈ සද්දයක් ආවා. ඈ කාකි පාටක්. කුටා පොලිසියෙන් යනවා නම් අනේ මං අරන්. ඔව් යන තැනකට යන්න රත්තරන්. පොට්ට කෑල්ලක් නේ. ඒ කොහෙද ඔය බලන්නේ? නෑ අර පාලකුගේ කැරෝ. අනේ කුකුල් වංශයට මාරු වුණාද? මොන වංශයද? ආ වැරදි තැනකට වදි ගෑනේ. තමුසේ මට ගහන්නනේ. ගහනවා උඹට. යන්කෝ අද ගෙදර. ඒ කොල්ලෝ බලහන් කවුරු හරි බලන් ඉන්නවද කියලා. කවුරුත් බලන් ඉන්න ෂේප් එකේ අල්ලලා දාන්න. මොකද? ජුන්න ෂිප් එකට අහු වුණා. අම්මා සාගරය බඳු වේදනාව දෙවි දෙවි යනවා. තෝමි තෝමි යකෝ ඇහෙන්නද? මුගේ අම්මා කියන එක. අඩෝ සුමනලිංග දෙනවත් සමලිංග වෙන්න. කවුද ඔය? කවුද අහන්නේ? මගේ නංගිට මොනවද පෙන්නලා තියෙන්නේ? ඈ? මට අනේ අවුනොත් මං පෙන්නනවා. නෑ මේ මං මේ එයාට රියැලිටි කිං එකේ මනි ටෝක්ස් එකක් පෙන්නුවා විතරයි. මේ එහෙම මොකුත් කරන්න නම් ගියේ නැහැ. මේ හැබැයි අපි කොල්ලෝ ඉතින් හැඟීම් ඇවිස්සනවා.